ශ්‍රී බුද්ධ වර්ෂ 2543ක් වූ වෙසක් මස 13 වන ශනි දින පැවති පස්වන භාවනා වැඩසටහනේ දවල් වරුවේදී දේශනා කරන ලද ගිලාන සූත්‍රය. නමස්කාර වේවා බුදුරුවනට සමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා ධම්රුවනට සමදා සදාහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සමදා තිසරණ සරණ යමි. සාදු සාදු. මේ දේශනේ නම ගිලාන සූත්‍රය. මේක සංයුක්ත නිකායේ සෝතාපට්ටි සංයුත්තේ තියෙනවා. ඒ කාලේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වැඩ සිටියේ කිඹුල්වත්පුර ශාක්‍යයන්ග ජනපදයේ නිග්‍රෝධාරාමයේ කියන විහාරය. වස් කාලයේ අවසන් වෙලා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ චාරිකාවේ වඩින්න සූදානම්. කාලයේ අවසන් වෙලා බුදුරජාණන් වහන්සේ දැන් මේ විහාරස්ථානිය අතහැරලා පයින් වඩින්න සූදානම්. ඉතින් හැතක්ම දහස් ගාණක් ගම හරහා නියම්ගම් නගර හරහා උන්වහන්සේ පයින් වඩිනවා. උන්වහන්සේගේ අරමුණ හැම වෙන සෑම කෙනෙකුටම මේ ජීවිතය ගැන කියලා දීලා දුකින් නිදහස් කරගන්න. ඒකට තමයි චාරිකාවේ වඩින්නේ. ඉතින් මහානාම කියන ශාක්‍යයා බුදුරජාණන් වහන්සේගේ සහෝදරයෙක් වෙනා මෙයා මහානාම ආරංචි නයාට බුදුරජාණන් වහන්සේ වස් කාලය අවසන් කළා. උන්වහන්සේ දැන් වඩින්න යන්නේ කියලා ආරංචි වෙලා උන්වහන්සේ හොයාගෙන ගියා. ගිහින් කිව්ව භාග්‍ය බුදුරජාණන් වහන්සේ අපිට දැනගන්න ලැබුණා බුදුරජාණන් වහන්සේ දැන් මේ විහාරස්ථානේ දාලා චාරිකාවේ වඩින්න හදනවා කියලා. භාග්‍යවතුන් වහන්සේගෙන් මම මේ ඒ නිසා භාග්‍යවතුන් වහන්සේගෙන් කාරණයක් දැනගන්නයි මේ අහන්නේ. භාග්‍ය බුදුරජාණන් වහන්සේ ගිහි ජීවිතයේ ගත කරන ප්‍රඥාවන්ත ශ්‍රාවකයා. ලෙඩ වුණාම මරණාසන්න වුණාම ඒ ප්‍රඥාවන්ත ශ්‍රාවකයාට තවත් ප්‍රඥාවන්ත කෙනෙක් අනුශාසනා කළ යුත්තේ කොහොමද කියලා අහුවා. අය කොහොමද ගිහි ජීවිතය ගත කරන කෙනෙක් නිකන් කෙනෙක්ද? නිකන් ශ්‍රාවකයෙක්ද? ප්‍රඥාවන්ත ශ්‍රාවකයෙක්. ප්‍රඥාවන්ත ශ්‍රාවකයා කියන්නේ මාර්ගයේ වඩන කෙනෙක්. මේ ප්‍රඥාවන්ත ශ්‍රාවකයා ඥානවන්ත කෙනා, බුද්ධිමත් කෙනා, ලෙඩ වෙච්ච වෙලාවට, මරණාසන්න වෙච්ච වෙලාවට, රෝගී වෙච්ච වෙලාවට ළඟට ඇවිදින් ඒ වගේ ප්‍රඥාවන්ත කෙනෙක් අනුශාසනා කළ යුත්තේ කොහොමද කියලා ඇහුවා.
බුදුරජාණන් වහන්සේ බොහෝම ලස්සනට මේකට උත්තරයක් දෙනවා. දැන් මේ ප්‍රශ්නේ අපි සියලු දෙනාටම අදාළ එකක්. අපිත් ලෙඩ වෙන වෙලාව හොයන්න බෑ. අපි ඔත්පොළ වෙන වෙලාව හොයන්න බෑ. අපි මරණයටපත් වෙන සූදානම් වෙන වෙලාව අපි දන්නේ නැහැ. ඉතින් මේ වෙලාව ආවහම අපි වාසය කරන කෙනෙක් අපි ළඟට ඇවිල්ලා කුමක්ද කිය යුත්තේ? මේ සූත්‍රයේ තියෙන එක. එහෙම නැත්නම් අසනීප වෙලා මරණාසන්න වෙච්ච කෙනෙක් ළඟට අපි ගිහින් කිය යුත්තේ කුමක්ද? මේක තියෙනවා බුදුරජාණන් වහන්සේ පෙන්වන මහා නාම ඒ ඥානවන්ත ශ්‍රාවකයා විසින් අර ඥානවන්ත දෙදා ළඟට ගිහිල්ලා හිත හදන්න ඕන කියනවා. අස්සසන්න ඕනේ. අස්සසිල්ලක් ලබා දෙන්න ඕනේ. හිත හදන්න ඕනේ. අස්සසිල්ලක් ලබා දෙන කරුණු හතරෙන් අස්සසිල්ලක් ඇති කරන්න ඕන. බලමු අස්සසිල්ල ලබා දෙන කරුණු හතර මොකක්ද කියලා. මේක බුදුරජාණන් වහන්සේ වදාළ අස්සසිල්ලක්, සනසිල්ලක්, හිත හදාගන්න හේතු වෙන කරුණු හතරින් එයාගේ හිත සනසන්න ඕන ලෙඩ වෙච්ච වෙලාවට. මරණාසන්න වෙච්ච වෙලාවට. මේකේ තියෙන සනසන හැටි. කොහොමද? එයා ළඟට ගිහින් අහනවලු මෙන්න මෙහෙම. පින්වත්ත ඔබ ඒ බුදුරජාණන් වහන්සේ ගැන කොහොමද හිතාගෙන හිටියේ? දැන් ඔබ ඥානවන්ත ශ්‍රාවකයෙක්. ඔබ දන්නවන්නේ ඒ බුදුරජාණන් වහන්සේ අරහත් කියලා. ඔබ දන්නවන්නේ මේ බුදුරජාණන් වහන්සේ සම්මා සම්බුද්ධයි කියලා. ඔබ දන්නවන්නේ මේ බුදුරජාණන් වහන්සේ විද්‍යාචරණ සම්පන්නයි කියලා. ඔබ දන්නවන්නේ මේ බුදුරජාණන් වහන්සේ සුගත කියලා. ඔබ දන්නවන්නේ බුදුරජාණන් වහන්සේ මේ ලෝකවිදු කියලා. ඔබ දන්නවන්නේ මේ බුදුරජාණන් වහන්සේ අනුත්තර පුරුෂ ධම්මසාරති සත්තා දේවනුසාරණ කියලා. ඉතින් මේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ ගැන ඔබ කොච්චර හිතුවද? ඉතින් ඔබ තුල බුදුරජාණන් වහන්සේ කෙරෙහි පුදුමාකාර විශ්වාසයක්, පුදුමාකාර පැහැදීමක් තිබ්බ නේද? කියලා අහනවා. අයවා මෙයා කියනවා ඔව් භාග්‍ය බුදුරජාණන් වහන්සේ ගැන මගේ පුදුම පැහැදීමක් තියෙනවා. ඒක තමයි පළවෙනි අස්සසිලිදායක කරුණ. ඉතින් කියන ඔබට කොච්චර සතුටු වෙන්න පුළුවන්ද? ඔබ අචල විශ්වාසයකට ඇවිල්ලා තියෙනවානේ ඒ බුදුරජාණන් වහන්සේ ගැන. ඒ නිසා ඔබ සිත හදා ගන්න හරි ලස්සනට කියනවා මේක කියලා. අස්සසකායස්මා ඔබ අස්සසිල්ලක් ලබන්න ඔබට තියෙනවානේ බුදුරජාණන් වහන්සේ කෙරේ පුදුම ප්‍රසාදයක්. පුදුම විශ්වාසයක් තියෙනවානේ. ඔබ සතුටු වෙන්නේ ගැන. කියලා කියනකොට ඒ ලෙඩ වෙච්ච කෙනා ධර්මයේ වඩන කෙනෙක් නේ. එයා කියනවා ඔව් මම සතුටුයි. මට හරි සතුටුයි ගැන. මම නොසෙල්ලෙන විශ්වාසයක ඉන්නවා කියලා. ඊළඟට අහනවලු ඒ ශ්‍රාවකයා ඒ වගේම ඔබට සතුටු වෙන්න තව කොච්චර දේවල් තියෙනවද? ඔබ ඒ සද්ධර්මය ඒ බුදුරජාණන් වහන්සේ වදාළ ධර්මයේ මනාකොට දේශනා කරපු එකක් කියලා ඔබ පිළිගන්නවනේ. ඒ ශ්‍රී සද්ධර්මය මේ ජීවිතේදී දකින්න පුළුවන් කියලා ඔබ පිළිගන්නවනේ. ඒ ශ්‍රී සද්ධර්මය ඇවිත් බලන්න කියන්න පුළුවන් කියලා පිළිගන්නවනේ. ඒ ශ්‍රී සද්ධර්මයේ සියලුම කාලවලට පොදුයි කියලා පිළිගන්නවනේ. බුද්ධිමත් මිනිස්සු විසින් දකින ධර්මයේ ඔබ දැන් දරාගෙන ඉන්නවනේ. ඉතින් ඔබ ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මය කෙරෙහි තේරුම් අරගෙන පුදුම පැහැදීමකින් ඉන්නේ. ඉතින් මේ ගැන ඔබට කොච්චර සැනසෙන්න පුළුවන්ද කියලා අර ලෙඩ වෙච්ච කෙනාගෙන් අහන්න කියනවා. ලෙඩ වෙච්ච කෙනා ළඟට ගිහින් අහන්න කියනවා ඔබ කොච්චර පින්වන්ත කෙනෙක්ද? ඔබ මේ ශ්‍රී සද්ධර්මයේ අර්ථ සහිතව තේරුම් ගත්තා. ඔබ ඒක තේරුම් අරගෙන ඔබ කොච්චර සන්තෝෂයෙන්ද ඒක පිළි අරගෙන ඉන්නේ. ඒ නිසා ඔබ ඒ ගැන හිතලා සතුටු වෙන්න මේ ලෙඩ ගැන හිතන්න එපා. කියලා එයා යල්ලියට ධර්ම මානසිකාරයට යොදවනවා. ඊළඟට අහනවා ඊළඟ කාරණේ දැන් බලන්න ඔබ
බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක අපි ඔක්කොම බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයෝ. ඔබ පිළිගන්නවන්නේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා මේ රාග දේශ මොහ නැසන ආර්ය අෂ්ටාංගික මාර්ගයේ ගමන් කරන සුපටිපන්න කෙනෙක් කියලා. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකෙක් නම් යමෙක් මේ ශ්‍රාවක තැනැත්තා සුපටිපන්න කෙනෙක් කියලා ඔබ පිළිගන්නවන්නේ. එතකොට මේ ලෙඩ වෙච්ච කෙනා කියනවා මම පිළිගන්නවා බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකෙක් සුපටිපන්න කියලා. ඉතින් ඔබත් බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකෙක් නේ. ඔබත් මේ ධර්මයේ හැසිරෙන්නේ. ඊළඟට ඔබ පිළිගන්නවන්නේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා ඍජු ප්‍රතිපදාවක් තියෙන. ආර්ය මාර්ගයේ ගැන ඍජු ප්‍රතිපදාවක් තියෙන කෙනෙක් කියලා ඔබ පිළිගන්නවනේ. ඔව් මම පිළිගන්නවා. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෙක් එහෙම කෙනෙක් කියලා. එතකොට ඔබ පිළිගන්නවනේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා මේ ධර්මයේ අවබෝධ කිරීමේ ප්‍රතිපදාවෙන් යුක්තයි කියලා. ඔව් මම පිළිගන්නවා බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයා ධර්මයේ අවබෝධ කිරීමේ ප්‍රතිපදාවෙන් යුක්තයි කියලා. ඔබ පිළිගන්නවනේ බුදුහාමුදුරන්ගේ ශ්‍රාවකයා ධර්මයේ හැසිරීමෙන් ධර්මයේ පතුරවන කෙනෙක් කියලා. ඔව් මම පිළිගන්නවා බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා ධර්මයේ හැසිරීමෙන් ධර්මයේ පතුරවන කෙනෙක් කියලා. ඉතින් මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයා සෝතාපට්ටි මාර්ගයේ සිට සෝවාන් මාර්ගයේ සිට අරහත් ඵලයේ දක්වා අෂ්ටපුරුෂ පුද්ගලයන් මේ බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන් හැටියට අපි කවුරුත් පිළිගන්නව නේද? ඔව් අපි පිළිගන්නවා. ඉතින් මේ බුදුරජාණන් වහන්සේලාගේ ශ්‍රාවකය හා සමාන පුණ්‍ය ක්ෂේත්‍රයක් පින්කෙතක් මේ ලෝකේ නෑ. මේ ලෝකේ සියලුම පිරිස අතර බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක පිරිස අග්‍රයි කියලා. මේ ලෝකේ අන්‍යාගමික ශ්‍රාවක පිරිස අතර බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක පිරිස අග්‍රයි කියලා. මේ ලෝකේ සියලු දෙනා පිළිගන්නවා. දැන් ඔබත් පිළිගන්නවා මේක. ඔබේ හිතේ ශ්‍රද්ධාව තියෙනව නේද කියලා අහනවා. එතකොට මේ ඥානවන්ත ශ්‍රාවකයා කියනවා එහෙමයි මගේ සිතේ තියෙනවා පුදුමාකාර ශ්‍රද්ධාවක් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ ගැන මමත් බුදුහාමුදුරගේ ශ්‍රාවකයෙක් කියනවා. ඔන්න ලෙඩ වුණාට පස්සේ ඒ ලෙඩ වෙච්ච කෙනා ළඟට ගිහිල්ලා කිය යුතු දේවල්. ඊට පස්සේ එයා ළඟට ගිහිල්ලා කියනවා බලන්න ඔබ දැන් බලන්න ඔබ තුල තියෙනවා කිසි කෙනෙකුට වෙනස් කරන්න බැරි ශ්‍රද්ධාවක් බුදුරජාණන් වහන්සේ ගැන. ඔබ තුල තියෙනවා කිසි කෙනෙකුට වෙනස් කරන්න බැරි ශ්‍රද්ධාවක් සත්‍ය ගැන. ඔබ තුල තියෙනවා කිසි කෙනෙකුට වෙනස් කරන්න බැරි ශ්‍රද්ධාවක් මේ ශ්‍රාවකත්වයේ ගැන. ඉතින් ඔබ ශ්‍රාවකයෙක්. දැන් බලන්න ඔබේ ජීවිතේ ඔබ කොච්චර පාලනයක් කරනවද? ඔබේ ජීවිතය තුළ ඔබ සිල් රකින්නවනේ. ඔබේ ජීවිතේ ඔබ සිල්ලක් කෙනෙක් හැටියට ජීවත් වෙලා තියෙනවා. ඒ ගැන ඔබට සතුටක් නැද්ද? කියලා අහනවා. අහනකොට ඒ ශ්‍රාවකයා ලෙඩ වෙච්ච ශ්‍රාවකයා කියනවා මට හරි සන්තෝෂයි. හරි සන්තෝෂයි මගේ ජීවිතය ගැන. මට හරි සතුටක් තියෙනවා මෙහෙම ජීවිතය ගැන හිතනකොට. ඊළඟට බුදුරජාණන් වහන්සේ පෙන්වනවා මහානාම මේ විදිහට මේ අස්සසන්න කියනවා ওই ධර්මයෙන් අහලා ওই විදිහට ওই හතර ආකාරයේ සෝතාපට්ටි අංග හතර එයාට සිහි කර කර එයා සනසන්න ඕනේ විඩාව. විඩාව සනසලා අහන්න කියනවා මෙහිම. දැන් ඉතින් ඔබ සනසිල්ලක් තියෙනවනේ. දැන් මොකද්ද ඔබේ ප්‍රශ්නේ? ඔබට සිහි වෙනවද මේ මව්පියෝ දූ දරුවෝ සිහි වෙනවද කියලා අහනවා. අම්මා තාත්තා සිහි වෙනවද? එතකොට මෙයා කියන ඔව් මට අම්මා තාත්තා සිහි වෙනවා. මම මරුණොත් එහෙම මේ අම්මා තාත්තට සලකන්න කෙනෙක් නෑ නේ කියලා මට හිතෙනවා කියලා එහෙම කියයි කියලා. ලෙඩා. කිව්වම බුදුරජාණන් වහන්සේ ශ්‍රාවකයා කියනවා මෙහෙම. මව්පියන් කෙරෙහි අපේක්ෂාව තියාගෙන වැඩක් නෑ. දැන් ඔබා ඉන්නේ මරණාසන්න වෙලා. දැන් අපි කවදාවත් මරණාසන්න ලෙඩෙක් ගාවට ගිහලා කියනවාද? ඔයා ඉන්නේ මරණාසන්න වෙලා කියලා. එතකොට අපි කොච්චර මිත්‍යාවක් එයාට දෙන්නේ? එයාට දෙන්නේ ඉන්න බය නැතුව ඉන්න. දැන් මේ බලන්න ධර්මයේ හැසිරෙන කෙනාගේ වෙනස. ධර්මයේ හැසිරෙන ශ්‍රාවකයා ළඟට ගිහිල්ලා කියන්නේ මොකද්ද? ධර්මයේ හැසිරෙන ශ්‍රාවකයා ළඟට ගිහිල්ලා අර ධර්මයේ හැසිරෙච්ච කෙනා මරණාසන්න වෙනකට කෙලින්ම බය නැතුව කතා කරනවා. දැන් ඔයා ඉන්නේ මරණාසන්න වෙලා.
මරණය කියන එක ස්වභාවික දෙයක් අපිට මුණ දෙනවා. ඒ නිසා අම්මා තාත්තා කෙරෙහි කල්පනා කර කර හිටියත් මැරෙනවා. අම්මා තාත්තා කෙරෙහි කල්පනා කරමින් නොසිටියත් මැරෙනවා. ඒ ගැන ඔබ හිතේ තියාගෙන හිටියත් වැඩක් නැහැ. නැසත් වැඩක් නැහැ. ඒ නිසා මව්පියන් කෙරෙහි අපේක්ෂා ඇතුව නෙමෙයි මැරෙන්න ඕනේ. අපේක්ෂා අතහැරලායි ඔබ මැරිය යුත්තේ. ඒ නිසා දෙමව්පියන් ගැන ඇල්මක් තියෙනවාද ඒක අතහරින්න කියනවා. ධර්මයේ පුරුදු කරපු කෙනා නිසා එයා කියනවා මෙහෙම. බුදුරජාන් වහන්සේ පෙන්නනවා එයා මෙහෙම කියනවලු. මව්පියන් කෙරෙහි මගේ හිතේ යම් අපේක්ෂාවක් තිබ්බද මම මේක අතහැරියා. දැන් එයාට කියනවා අතහරින්න. දැන් එයා ඊට පස්සේ කියනවා ඔව් මං දැන් මව්පියෝ ගැන හිතන්නේ නැහැ. මට වැඩක් නැහැ. මං ඒක අතහරිනවා. මොකද දැන් එයා මරණාසන්න වුණා කියන කාරණේ දැන් එයා සිහි කරනවා. සිහි කළා මව්පියෝ අතහරිනවා. ඊට පස්සේ අහනවා දැන් හරි දැන් මව්පියෝ අතහැරියානේ. දැන් ඔබට හිතේ බලපවත්න්නේ කවුරු ගැනද? අනේ මට සිහි වෙනවා මගේ මේ දූ දරුවෝ භාර්යාව දැන් මට මතක් වෙනවා. අඹ දරුවෝ මතක් වෙනවා. කියන එකට එයාට කියන්න තියෙනවා මේ දැන් ඉතින් අඹ දරුවෝ ගැන හිතලා වැඩක් නැහැ. අඹ දරුවෝ ගැන කල්පනා කරලා වැඩක් නැහැ. දැන් ඔබ මේ ඉන්නේ මරණාසන්න වෙලා. මේ වෙලාවේ ඔය ගෙවල් දොරවල් ගැන හිතන්න එපා. මේ වෙලාවේ අඹ දරුවෝ ගැන හිතන්න එපා. මේ වෙලාවේ දූ දරුවෝ ගැන හිතන්න එපා වැඩක් නැහැ. ඔබ කොහොම හිතුවත් කිසි ප්‍රයෝජනයක් නැහැ. මරණ ජීවිතේ මරණ ධර්මයට මුහුණ දීලා ඉන්නේ. ඒ නිසා අතහැරලා දාන්න. එහෙම කියන එකට ඒ ආර්ය ශ්‍රාවකයා ඒ ක්ෂණයේ මේක අතාරිනවා. දැන් අපිට තේරෙනවා සමහර අවස්ථාවල මම ඔය මරණ ගෙවල් වලට මරණාසන්න වෙච්ච අයගේ ගෙවල් වලට ගිහිල්ලා තියෙනවා අපිටත් බය හිතෙනවා. කියන්නේ මම නම් දාලා යන්නේ නැහැ. ඔන්න ඉගෙනගත්තු ධර්මය. මේ වයසට ගිය සීල් රකින්න අය. සීල් රකින්න අය මේ භාවනා පන්ති ගියාය. ඒක අම්මා කෙනෙක් ඔය පන්නේ පිටිපස්සේ ඒ ගෙදරට ගියා. ඒ අම්මා කීකේ හිටියා ළමයි 6 දෙනෙක්. මේ 6 දෙනාම මම නම් දාලා යන්නේ නැහැ. මම මේ 6 දෙනා ළඟ කියලා ඉන්නේ හැමදාම. එතකොට ඉගෙනගත්තු ධර්මය මොකද්ද? මුකුත් නැහැ. එයා එතනින් නැවතුනේ නැහැ. ඒ අම්මා නම් ඉතින් මේ කැටයක් තිබුණා රුපියල් 5ක ආසදාම. ඒකත් හැමතිස්සෙම මතක් කරලා ගන්නෑ ඔන්න කවුරුත් කියනවා. මේ මරණ. ඔන්න තාත්තේ. ඒ කියන්නේ හිතට ධර්මයේ පුරුදු කරලා නැහැ. ඒ නිසා අතාරින්න බෑ. රුපියල් 2000 දුව ගෙනත් දීලා තිනවා චීත්තයක් ගන්න. ඒක කොට්ටියක්. කොහේ ඇයිද? ඒ හිත බය වෙච්චාම මොක වෙන්නේ? අතහරින්න පුරුදු කරලා නැහැනේ. ඇයි? අනිත්‍ය බව, දුක බව, අනාත්ම බව හිතට දීලා නැහැ. පුරුදු කරලා නැහැ අතහරින්න. පුරුදු කරලා නැති නිසා මොකද වෙන්නේ? මේ වගේ අවස්ථාවක් ආපු ගමන් විශාල බයක් ඇති වෙනවා. බයක් ඇති වෙච්ච ගමන් හොඳට බලන් හිතන බය වෙච්ච ගමන් ළඟින් කෙනා ගැටෙන්නේ නැද්ද? ඒක හිතේ ස්වභාවය. අපිට මොකෙක් හරි සතෙක් පන්නගෙන ඉන්න කියලා ළඟ කවුද ඉන්නේ එල්ලුණා. ඔය මානසිකත්වයේ තියෙන හැමතිස්සෙම හිතේ. එතකොට ධර්මයේ පුරුදු කරලා නැත්නම් හිතේ මොකක්ද හිතට ආවේ? එල්ලුණා බයට. ඔය බය ඇති වෙන්නේ ධර්මයේ පුරුදු කලේ නැති නිසා. ඉතින් මේකේ බලන්න අර ධර්මයේ පුරුදු කරපු කෙනාට පුළුවන් අනිත්‍ය දේ අනිත්‍ය හැටියට දැකලා අතාරින්න. දුක දේ දුක හැටියට දැකලා අතාරින්න. ආත්මෙන් තොර දේ ආත්මෙන් තොරයි කියලා ඒ ආකාරයෙන්ම දැකලා අතහරින්න පුළුවන්. ඉතින් එයා දැන් කියනවා ඔව් දැන් මම ඔක්කොම ඉතින් අතහැරියා. මට දැන් දූ දරුවොත් ඕනේ නැහැ. අඹ දරුවොත් ඕනේ කවුරුත් ඕනේ නැහැ. මම ඔක්කොම අතහැරියා කියලා ඔන්න හිතින් අතහරිනවා. දැන් මේක කරන්න පුළුවන් ධර්මයේ හැසිරෙන දෙන්නෙකුට විතරයි. ධර්මයේ හැසිරෙන කෙනෙක් මරණාසන්න වෙලා ධර්මයේ හැසිරෙන කෙනෙක් ළඟ ඉඳගෙන මේක කරන්න. ධර්මයේ හැසිරෙන්නේ නැති කෙනෙක් ළඟ තියාගත්තොත් භයානකයි. ධර්මයේ හැසිරෙන්නේ නැති කෙනෙක් හිටියොත් මොකද්ද කියන්නේ? දාලා යන්න එපෝ කියනවා.
පොඩි අය නම් අම්මේ මොකද මේ කරන්නේ? ඇයි අම්මේ දාලා යන්නේ කියලා ඔහොම කෑ ගහලා. ඒ වෙලාවට එයා පාලනයක් නැහැ. එයා කන්ට්‍රෝල් නැහැ. අයි අර දැක්කම බය වෙලා බදාගෙන අඬාගෙන මේ කඳුළු වගුරුවගෙන පා දාලා යන්න අපිට මොකද වෙන්නේ කියලා කෑ ගැහුවට පස්සේ මොකද වෙන්නේ? තවත් බය වෙනවා. බයල තවත් දුකටපත් වෙනවා. අනේ මම මේ ළමයි දාලා මං ගියොත් මොකද වෙන්නේ කියලා. ඊට පස්සේ මොකද වෙන්නේ? ඊළඟ කොහරි ගෙයි මුල්ලක ඉන්නවා. ඊට පස්සේ බයිනවා දරුවම මෙන්න මැරිලා තියෙන කරදරේ කියලා. එහෙම වෙනව කොච්චර? බලන්න මේ මනුස්ස ජීවිතේ කොච්චර පහත් තත්යකට පත් කර ගන්නවද? මනුස්ස ජීවිතේ කොච්චර දියුණුවක් කරා යන්න පුළුවන් ජීවිතයක්ද? මේ මනුස්ස ජීවිතේ කොච්චර ප්‍රයෝජන ගන්න පුළුවන් එකක්ද? ඉතින් මේකේ කියනවා ඒ සාහස හිතනවා ඔව් දැන් මට කිසි යල්මක් නැහැ. දරුවෝ ගැන මට කිසි යල්මක් නැහැ. මං අතහැරියා. ඊළඟට අහනවා දැන් බලන්න ප්‍රශ්නේ පළල් කර අහනවා. දැන් අහනවා දැන් ඔබ දරුවෝ ප්‍රතෑරියන්නේ. දැන් ඔබට තියෙනවද මේ මිනිස් ලෝකේ උපදින්න මේ මනුස්ස සම්පත් කෙරේ ආසාවක් තියනවද? එයා කියනවා ඔව් මගේ ආසාවක් තියෙනවා මේ මිනිස් ලෝකේ සම්පත් කෙරේ. මේ සෝතාපන්න කෙනෙක්. අපි මතක තියාගන්න ඕනේ. කාම රාගේ ප්‍රහාණය කළා නැහැ. ඒ නිසා ඒ ආසාව තියෙනවා. ඉතින් එයා කියනවා මට තියෙන මිනිස් ලෝකේ කෙරේ ආසාවක් තියෙනවා. කියනකට එයාට කියන්න වැඩක් නැහැ. මේ මිනිස් ලෝකේ හිත පිටවාගෙන කිසි වැඩක් නැහැ. මේක හරිය ලාමකයි. මේ මිනිස් ලෝකේ කිසිම වැඩක් නැහැ. මේ හරියම ලාමකයි. කියලා එයාට කියනවා මෙහෙම. මීට වඩා කොච්චර හොඳද දිව්‍ය ලෝකෙ. ඒ නිසා මේ දිව්‍ය ලෝකේ මේ චාතු මහරජික දිව්‍ය ලෝකේ බොහොම සිත්කලු ප්‍රණීත සැප තියෙනවා. ඒ නිසා මේකේ හරිය දුක් විඳින්න තියෙනවා රස්සාවල් කරන්න ඉගෙන ගන්න, ගෙවල් දොරවල් හදන්න, gadol සිපින්ටි. මේ මොකක් කරදරයක් නැහැ කියනවා. ඒ ලෝකේ. ඒ නිසා මේ ලෝකේ වැඩක් නැහැ. ඒ නිසා මේ චාතු මහරජිකේ චිත පිහිටුවා ගන්න කියලා කියනවා. කිව්වහම මේ ලෙඩා මොකද කරන්නේ? ලෙඩා හිතනවා හරි. මං එන මනුස්ස ලෝකේ ආසාව අතාරිනවා. මං එන දිව්‍ය ලෝකෙ චිත පිහිටුවා ගන්නවා කියලා දිව්‍ය ලෝකෙ චිත පිහිටුවා ගන්නවා. දිව්‍ය ලෝකෙ චිත පිහිටුවා ගන්නකොට එයාට කියනවා ඔය චාතු මහරජිකේ වැඩක් නැහැ. උවිතට කොච්චර හොඳද මේ තවතිසා දිව්‍ය ලෝකේ සක්‍ර දේවේන්ද්‍රයා ඉන්නවා. තවතිසා දිව්‍ය ලෝකේ දිව්‍ය පිරිස ඉන්නවා. දිව්‍ය වනෝද්‍යාන තියෙනවා. දිව්‍ය පැන්පකුණ තියෙනවා. ඔබට විවේකයෙන් ඉන්න පුළුවන්. ඒ නිසා ඒක හිත පිටවා ගන්න. එතකොට මෙයා මොකද කරන්නේ? ඒක හිතින් අර කලින් චාතු මහරජිකේ හිත පිටවලා තිබ්බ ඒක අතහැරලා තවතිසාම හිත පිටවා ගන්නවා. ඊට පස්සේ යා කියනවා ඔව් දැන් මගේ හිත දැන් මට මේ දිව්‍ය ලෝකෙ වැඩක් නැහැ මම එහෙනම් තවතිසාව පිටව ගන්නවා. ඊට පස්සේ කියනවා තවතිසාවෙත් වැඩක් නැහැ. එයාට කියනවා තවතිසාවෙත් වැඩක් නැහැ. ඊට වඩා හොඳන්නේ මේ යාම දිව්‍ය ලෝකෙ. එයා ඊළඟට යාම දිව්‍ය ලෝකෙ හිත පිටවා ගන්නවා. ඊට පස්සේ එයාට කියනවා යාම දිව්‍ය ලෝකෙත් වැඩක් නැහැ. ඊට වඩා හොඳයි තුසිත දිව්‍ය ලෝකෙ. තුසිත දිව්‍ය ලෝකෙ හිත පිටවා ගත්තා කියනවා. ඊට පස්සේ කියනවා තුසිත දිව්‍ය ලෝකෙ හිත පිටවගෙන වැඩක් නැහැ. නිම්මාන රති පරිනිම්මිත වසවත්ති මේ උසස්ම කාම සුඛ තියෙන දිව්‍ය ලෝකෙ හිත පිටවා ගන්න කියනවා. මම කියනවා මම දැන් හිත පිටවා ගත්ත දිව්‍ය ලෝකවල. ඊට පස්සේ එයාට කියනවා මේ වැඩක් නැහැ. කාම ලෝකෙ හිත පිටවගෙන වැඩක් නැහැ. මේ කාමයෝ නිස්සාර එකක්. මේ කාමයෝ සිහිනයක් වගේ. මේ කාමයේ මස්කටල්ලක් වගේ. මේ කාමයේ ගිනියඟුරු වලක් වගේ. මේ හරි දුක් සහිතයි. ඒ නිසා මේ කාම ලෝකෙ සිත පිහිටවාගෙන වැඩක් නැහැ. මීට වඩා කොච්චර හොඳද මේ විරාගී බඹලෝ. ඒ නිසා මේ කාම ලෝකයේ කෙරේ තියෙන ආසාව අතහැරලා දාන්න.
මේ දිවි ලෝකවලට එන්න ඕනේ නැහැ. කිසි වැඩක් නැහැ. ඒ නිසා මේ දිවි ලෝකවල තියෙන මේ සීනින් ගෑස් හොඳක් වගේ තියෙන මේ දිවි ලෝක වැඩක් නැහැ. මේක අතහරින්න. මීට වඩා කොච්චර හොඳද බඹලෝ. බඹලෝ සිත පිටුවා ගන්න කියලා කියනවා. කිව්වහම ඒ ශ්‍රාවකයා මොකද කරන්නේ? කියන හරි දැන් මම හිතින් අතහැරිය. මම දැන් බඹලෝ සිත පිටුවා ගත්තා. කියලා බඹලෝ සිත පිටුවා ගත්තා. ඊට පස්සේ යාට කියනවා ඒ ශ්‍රාවකයා කියන්නේ කියන වැඩක් නැහැ. ඔය බඹලෝ හැදින්නේ හිතේ. දැන් යාට කියනවා දැන් බලන්න ඔය ඔක්කොම හැදුනේ හිතේනේ. ඒ ඔක්කොම දෙවල් හැදුනේ හිතේ. මේ හිතේ හැදුනේ සංස්කාරයක්. මේ සංස්කාරය අල්ලන්න එපා. මේ ඔක්කොම මම මාගේ මට අයිති කියන හැඟීම ඔස්සේ වර්ධනය වෙච්ච දේවල්. ඔබ දන්නවනේ මේවා මම නෙවෙයි, මගේ නෙවෙයි, මගේ ආත්ම නෙවෙයි කියලා. ඒ නිසා ඔබ මේ හිතේ සකස් වෙච්ච මේ රූපය කෙරේ, මේ වේදනාව කෙරේ, මේ සංඥාව, මේ සංස්කාර, මේ විඥානය කෙරේ කලකිරිලා මේක අතාරින්න. මේ මම මාගේ මට අයිති කියන අදහස නිරුද්ධ කරලා දාන්න කියලා කියනවා. දැන් මෙයාගේ හිතේ අර මරණාසන්න මොහොතත් එක්ක බලන්න හිතේ ක්‍රියාකාරීත්වය කොච්චර ප්‍රබලද කියලා. මෙයා කියනවා මං එනම් මේ ඔක්කොම අතාරින්නම් කියලා. දැන් එයා මේ හිතේ බඹලව හිත පිහිටුවා ගන්නවා කියලා හිතේ ඇතිවෙච්ච සංස්කාරය. සිතේ ඇතිවෙච්ච සංස්කාරය, සිතේ ඇතිවෙච්ච සිතිවිල්ල, සිතේ ඇතිවෙච්ච හැඟීම දැන් මෙයා කෑලි වලට හිතෙන්ම කඩ කඩ බලනවා. මේක හැඟීමක්, මේක මම මාගේ මට අයිති කියලා මුල් කරගත්ත එකක්. ඒ නිසා ඒ මම මාගේ මට අයිති කියන අදහස මම නැති කරගත්තාම ඉවරයි කියලා. මෙයා මොකද කරන්නේ? සම්පූර්ණයෙන්ම මම මාගේ මට අයිති කියන අදහස අතහැරලා දාලා මිදෙනවා. බුදුරජාණන් වහන්සේ පෙන්නනවා මේ ජීවිතයේදී අරහත්ත්වයට පත් වෙනා වර්ෂ 100ක් ගිය සියවසක් ගෙවිච්ච භික්ෂුවගේ විමුක්තියත් ඒ මරණාසන්න වෙච්ච උපාසකගේ විමුක්තියත් අතර වෙනසක් නැහැ කියලා. ඒ කියන්නේ මරණාසන්න වෙච්ච කෙනා මම මාගේ මට අයිති කියන අදහස හිතෙන් අත්හැරියදී සම්පූර්ණයෙන්ම මොකද වෙන්නේ? අරහත්ත්වයට පත් වෙලා තමයි එයා ජීවිතය අවසන් කරන්නේ. මේ උපාසක මහත්තයෙකුට බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයක්. එතකොට මේකෙන් අපිට එකක් පේනවා බුදුරජාණන් වහන්සේගෙන් අහපු වෙලාවේ අසනීප වෙච්ච කෙනෙකුට දෙන්න ඕනේ උපදේශය. එතකොට උන්වහන්සේ මොකක්ද ඒකෙන් ප්‍රකාශ කළේ? උන්වහන්සේ බලාපොරොත්තු වුණේ ඒකෙන් මේ සත්‍යව සංසාරේ පවත්තන්නද? නෑ, මේ සංසාරෙන් ඈතට කරන්නේ බලාපොරොත්තු වෙන්නේ. ඒකට තමයි මේක තියෙන්නේ. උන්වහන්සේ පෙන්නනවා ඒ මතය අපි ඇති කරගන්න නම් අපි ධර්ම අවබෝධ කරගන්න ඕනේ. දැන් මේ කියන ධර්ම අවබෝධ කරගන්න උපකාර වෙන්නේ කරුණු 4. මේ සෝතාපන්න වෙන්න, සකදාගාමී වෙන්න, අනාගාමී වෙන්න, අරහත් වෙන්න කරුණු 4ක් අවශ්‍යයි. මේ තියෙනවා කරුණු 4. පළවෙනි කල්යාණ මිත්‍ර සේවනය. දෙවෙනි එක ඒ කියන්නේ සත්පුරුෂ සංසේවනය. පළවෙනි එක. දෙවෙනි එක සද්ධර්ම ශ්‍රවණය. තුන්වෙනි එක යෝනිසෝ මනසිකාරය. හතරවෙනි එක ධර්මානුකූල ප්‍රතිපත්තිය. මේ 4 යුක්ත කෙනා සෝවාන් වෙන්නේ, මේ 4 යුක්ත කෙනා සකදාගාමී වෙන්නේ, මේ 4 යුක්ත කෙනා අනාගාමී වෙන්නේ, මේ 4 යුක්ත කෙනා තමයි අරහත් වෙන්නේ. එතකොට මේ කාරණේට උවමනා කරන විදිහට දැන් බලන්න අර ප්‍රඥාවන්ත තැනන්තාට පුළුවන් වුණා කියපු ගමන් අතහරින්න. අතහරින්න කියලා කියපු ගමන් අතහරින්න පුළුවන් වුණා. කොහොමද යාට මේ හැකියාව ලැබුණේ? මේකේ තියෙනවා බොහොම ලස්සනට පෙන්නලා මෙහෙම. මහණෙනි මහා පරිලාහ කියලා අපායක් තියෙනවා. මේ පරිලාහ සූත්‍රයේ ඒකෙම තියෙනවා. ඒ අපායේ
ඇහැට දකින්න ලැබෙන්නේ භයානක දර්ශන. කනට අහන්න ලැබෙන්නේ භයානක කටුක ශබ්ද. නාසයට දැනෙන්නේ කටුක ගඳ සුවඳ. දිවට දැනෙන්නේ කටුක රස. කයට දැනෙන්නේ ඊටාම කටුක වේදනා. ඉතින් මේවා ගැන මිසක් එයාට හිතන්න දෙයක් නැහැ. එයා යම් කිසි දෙයක් හිතට ඇති වුණා නම් හිතට ඇති වෙන්නේ හරි කටුක දෙයක් විතරයි. එතකොට බුදුරජාණන් වහන්සේ ගාව ඒක අහගෙන හිටපු වික්ෂුවක් කියනවා එනම් භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මේ නිරේ නම් ඒකාන්තයෙන්ම භයානක ඒකාන්තයෙන් දුක් සහිත නිරයක් නේද? ඊට වඩා භයානක දෙයක් තියෙනවද කියලා අහනවා. බුදුරජාණන් වහන්සේ වදාළ මහණෙනි ඒ නිරේටත් වඩා භයානක දෙයක් තියෙනවා. ඒ නිරේට වඩා තියෙන භයානක දේ තමයි මිනිසයා දුක ආර්ය සත්‍යයක් බව නොදැනීම. දුකට හේතුව ආර්ය සත්‍යයක් බව නොදැනීම. දුක නැති කිරීම ආර්ය සත්‍යයක් බව නොදැනීම. දුක නැති කරන ක්‍රමය ආර්ය සත්‍යයක් බව නොදැනීම. මේ නොදැනීම නිසා මොකද වෙන්නේ? ඒ තැනත්තා ඉපදීම පිණිස හේතු වෙන සංස්කාර රැස් කරනවා. ජරාව පිණිස හේතු වෙන සංස්කාර රැස් කරනවා. හැඬීම් වැළපීම් පිණිස හේතු වෙන සංස්කාර රැස් කරනවා. ශෝක කිරීම පිණිස හේතු වෙන සංස්කාර රැස් කරනවා. ඒ සංස්කාර වලට ආශ කරනවා. දුක් දුම්නස් පිණිස හේතු වෙන සංස්කාර වලට ආශ කරන ඒවා ආසාවෙන් රැස් කරනවා. රැස් කළා මොකද වෙන්නේ? එයා යලි යලි ජාතිය නැමැති 1000 දැවි දැවි යලි යලි උපදිනවා. ජරාව නැමැති දෙයින් ගින්නෙන් යලි යලි දැවෙනවා. මරණය නැමැති ගින්නෙන් යලි යලි දැවෙනවා. ශෝක කිරීම නැමැති ගින්නෙන් යලි යලි දැවෙනවා. වැළපීම නැමැති ගින්නෙන් යලි යලි දැවෙනවා. එයාට කිසිම දවසක මේ ජාති ජරා මරණ ශෝක වැළපීම් දුක් දුම්නස් වලින් මිදෙන්න ලැබෙන්නේ නැහැ. මේ මිදෙන්න ලැබෙන්නේ නැති නිසා එයා දුක් අවසන් කරන්නේ නැහැ. යමෙක් මේ දුක දුක හැටියට දැක්කද? මේ දුක හටගන්නේ මේ හේතුවෙන් කියලා හේතුව දැක්කද? මේ දුක නැති කරන්නේ මේ හේතුවෙන් කියලා හේතුව දැක්කද? මේ දුක නැති කිරීමේ මාර්ගය මේක කියලා දැක්කද? මේ දැකීම තුල යා ජාතිය පිණිස, ජරාව පිණිස, දුක් දුම්නස් පිණිස හේතු වෙන සංස්කාර වලට ඇලෙන්නේ නැහැ. ඒක අතහරිනවා. බලන්න එතකොට ඒ චතුරාර්ය සත්‍ය පිළිබඳ දර්ශනේ තේරුම් ගැනීම, දර්ශනේ කියන්නේ වටහා ගැනීම, අවබෝධ කර ගැනීම. අවබෝධ කර ගැනීමෙන් තමයි එයා මේ ජීවිතය ගැන තේරුම් ගන්න. දැන් මේක සියුම් එකක්. ඔන්න උන්වහන්සේ උපමාවක් පෙන්වා දෙනවා. ආනන්ද හාමුදුරුවෝ පිඬුසිඟා වඩිද්දී විශාලා මහනුවර ඒගොල්ලෝ දැක්ක මේ ලිච්ඡවි කුමාරවරු යුද්ධ පුහුණු වෙනවා. ලිච්ඡවි කුමාරවරු ඊතල වලින් විදිනවා. දැක්ක හිතාම සියුම් සිදුරු වලට ඊතලෙන් විදිනවා. එතකොට බුදුරජාණන් වහන්සේ ගාවට ගිහිල්ලා ආනන්ද හාමුදුරුවෝ කියනවා ස්වාමීනි මම උදේ පිඬුසිඟා වඩිද්දී දැක්ක මේ ශිල්ප ශාලාවේ මේ දුනු ශිල්පයේ පුරුදු වෙන ලිච්ඡවි කුමාරවරු බොහොම සියුම් විදියට සිදුරු වලින් යන විදියට මේ දුන්නෙන් විදිනවා. දැකලා මට හිතුණා මේ ලිච්ඡවි කුමාරවරු හරියම දක්ෂ විදියට මේක පුරුදු වෙලානේ කියලා. එතකොට බුදුහාමුදුරුවෝ අහනවා එතකොට බුදුරජාණන් වහන්සේ අහනවා මේ ආනන්ද ඕකද ඊටා දුෂ්කර එහෙම නැත්නම් අස්ලෝමයක් අරගෙන ඒ අස්ලෝමය 100ට පළලා අස්ලෝමය 100ට පළලා ඒකට තවත් අස්ලෝමයකින් විදින එකද දුෂ්කර ඕකද කියලා අහනවා.
එතකොට ආනන්ද හාමුදුරුවෝ ප්‍රකාශ කරන භාග්‍ය බුදුරජාණන් වහන්සේ අස්ලෝමයක් 100ට පළලා ඒකට විදින එක කියනවා අමාරු. ආනන්දේ ඊටත් වඩා අමාරුයි මේ චතුරාර්ය සත්‍ය අවබෝධ කිරීම. ඒ කියන්නේ ඒකට එච්චරම අපට චින්තනය හසුරවන්න ඕන. අන්න එතනදී තමයි බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ මහණෙනි මේ ලෝකේ ඉරත් හඳත් දෙකම නැත්තම් මොකද මේ අඳුර? භාග්‍ය බුදුරජාණන් වහන්සේ ඒකනම් ඒකාන්තයෙන්ම භයානක අන්ධකාරයක් කියන ඉරත් හඳක් නැත්තම්. බුදුරජාණන් වහන්සේ වදාළ නෑ මහණෙනි. ඒක ඉච්ඡර අඳුරක් නෙවෙයි. ඊට වඩා භයානක අඳුරක් තියෙනවා. ඒ මොකද්ද භාග්‍යවතුන් වහන්සේ? යමෙක් චතුරාර්ය සත්‍ය නොදනී නම් ඒක තමයි කියන ලොකුම අන්ධකාරය. එහෙමනම් මේ අන්ධකාරයෙන් නිදහස් වීම පිණිස අපි චතුරාර්ය සත්‍ය අපේ ජීවිතවලට ගලපගෙන තියෙන්න ඕනේ. ආර්ය සත්‍ය කියලා කියන්නේ වෙනස් වෙන්නේ නැහැ කියන එක. වෙනස් වෙන්නේ නැති ක්‍රියාවලියක්. ඒ කියන්නේ ඒක કૃතිම විදියකට නැති කරන්න බෑ. ඒක අවබෝධ කිරීමක් කරලා තමයි නැති කරන්න තියෙන්නේ. බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා දුක ආර්ය සත්‍යයක්. මේ දුකට අයිති මොන කොටසද? කියන්න පුළුවන් නම් මේ තේමත් පිළිස දුක. දුකට අයිති ඇස, කන, නාසය, දිව, කය, සිත. ඊළඟට දුකට අයිති ඇහැට පේන රූප, කනට ඇහෙන ශබ්ද, නාසයට දැනෙන ගඳ සුවඳ, දිවට දැනෙන රස, කයට දැනෙන පහස, සිතට සිතෙන දේ. ඊළඟට දුකට අයිති ඇහි හටගන්න සිත චක්කු විඥානය. කනේ හටගන්න සිත සෝත විඥානය. දිවේ හටගන්න සිත ජීවහා විඥානය. කයේ හටගන්න සිත කාය විඥානය. හිතේ හටගන්න සිත මනෝ විඥානය. අයිති දුකට. මේ ඔක්කොම අරමුණු එකතු වෙනවා. ස්පර්ශය. ඒකයි දුකට. ස්පර්ශයක් නිසා මේවෙන් විඳීමක් තියෙනවා. ඒකයි දුකට. විඳින දේ තමයි අපි හඳුනගන්නේ. ඒකයි දුකට. හඳුනගන්න දේ තුල තමයි කර්ම රැස් වෙන්නේ. කර්ම. ඒකයි දුකට. දැන් මේ කියපු ඔක්කොම මොකක්ද? පටිච්ච සමුප්පාදය. දුක. එහෙමනම් අපේ ජීවිතේ පුරාම තියෙන්නේ මොකක්ද? දුක. මේ සකස් වීම මේ ලෝකෙත් තියෙනවා, පරලොවක් තියෙනවා, වෙන ලෝකෙක තියෙනවා, තමා තුලක් තියෙනවා, අනුන් තුලක් තියෙනවා, දුර ඉන්න කෙනා තුලක් තියෙනවා, ළඟ ඉන්න කෙනා තුලක් තියෙනවා, හැමතැනම තියෙනවා. එහෙනම් තියෙන්නේ මොකද්ද? දුක. අවබෝධ වෙලා නැත්නම් මොකද්ද? දුකමයි. ඇලෙන්නේ මොකේටද? දුකටද. ඇහැට ඇරුණා කියන්නේ දුකට ඇරුණා. ඇහැ පිළිගත්තා කියන්නේ දුක පිළිගත්තා. රූපේට ඇරුණා කියන්නේ දුකට ඇරුණා. රූපෙ පිළිගත්තා කියන්නේ දුක පිළිගත්තා. ශබ්දයට ඇරුණා කියන්නේ දුකට ඇරුණා. ශබ්ද පිළිගත්තා කියන්නේ දුක පිළිගත්තා. නාසයට ඇරුණා කියන්නේ දුකට ඇරුණා. ගඳ සුවඳට පිළිගත්තා කියන්නේ දුක පිළිගත්තා. දිවට ඇරුණා කියන්නේ දුකට ඇරුණා. රසය පිළිගත්තා කියන්නේ දුක පිළිගත්තා. කයට ඇරුණා කියන්නේ දුකට ඇරුණා. ස්පර්ශ පිළිගත්තා කියන්නේ දුක පිළිගත්තා. සිතට ඇලෙනවා කියන්නේ දුක පිළිගන්නවා. සිතවිල්ලට ඇරුණා කියන්නේ දුක පිළිගන්නවා. ඔය කියාපු රටාවෙන් අපිට නිකන් මේ තියෙන ස්වરૂපයෙන් අපිට නිදහස් වෙන්න පුළුවන්ද? බෑ. අපිට මේ ඇහෙන්, කනෙන්, නාසයෙන්, දිවෙන්, කයෙන්, සිතෙන් මට දුක එපා කියලා නිදහස් වෙන්න පුළුවන්ද? බෑ. ඇයි බැරි? බොහෝ කාලයක් තිස්සේ
මේ දුක අපි පිළිඅරන් තියෙන කවුරු හැටියටද? මම හැටියට. ඒ නිසා මේවා කොච්චර දුකයි කිව්වත් අපිට මම කියලාමයි හිතෙන්නේ. මගේ කියලා හිතෙන්නේ. මට අයිති කියලා හිතෙන්නේ. එහෙනම් මේ දුක මම කියලා හිතෙන්නේ දුක පිළිබඳ අවබෝධයක් නිසාද අවබෝධය නැතිකම නිසාද? අවබෝධයක් නැතිකම නිසා මේ දුක තමයි අපි මම කියලා පිළිගන්නේ. දුක තමයි මගේ කියලා පිළිගන්නේ. දුක තමයි මට අයිති කියලා පිළිගන්නේ. මේ පිළිගැනීම නිසා මොකද වුනේ? මේ දුක පවතින උවමනා කරන හේතුවක් හැදෙනවා. මොකද හේතුව? මේ පිළිගැනීම නිසා දුකට ඇලෙනවා. දුකට ඇලෙනවා. මම මාගේ මට අයිති කියන පිළිගැනීමත් එක්කම යමක් මම නම් ඒක මට ඕන නේද? යමක් මම නම් ඒක මට ඕන. මගේ නම් මට ඕන කියන හැඟීම හිතට එනවා. ඕක තමයි සාමාන්‍ය ලෝකයේ තියෙන ස්වභාවය. එතකොට සංසාරික ජීවිතය තුළ තියෙන්නේ චතුරාර්ය සත්‍යයෙන් සත්‍ය කීයක්ද? සත්‍ය දෙකයි තියෙන්නේ. මොකක්ද දෙක? දුකත් සමුදයත් විතරයි. සමුදය කියන්නේ දුකේ හට ගැනීම. දුකේ සකස් වීම. දුක සකස් වෙන්න මූලික වෙච්ච දේ. ඔය දෙකෙන් තමයි අපි ඉපදුනේ. ඔය දෙක තියෙන නිසා. තවදුරටත් අපි ඉපදින්නේ ඔය දෙක තියෙන නිසා. බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙනවා මොකද්ද? ඒ දුක හැදෙන්න හේතු වෙච්ච කාරණේ. හේතු වෙන දේ නැති කරන්න පුළුවන්. දැන් අපි ඇහැ මම කියලානේ දැන් සාමාන්‍ය පිළිගැනීම තියෙන්නේ. කනත් මම කියලා පිළිගැනීම. නාසයත් මම කියලා, කනත් මම කියලා, දිවත් මම කියලා, සිතත් මම කියලා. ඔය අතරේ අපිට අහන්න ලැබෙනවා නිවන් දකින්නවා කියලා. අපි අහලා තියෙනවා නිවන් දැක්කහම උපදිනවද නැද්ද? උපදින්නේ නැහැ. දැන් එතකොට එයා ධර්මයේ ගැන හිතන්නේ නැතුව ධර්මයේ සමාතුලින් බලලා නැතුව එයා හිතනවා නිවන් දැකලා කියපු ගමන් මොකද හිතෙන්නේ? දැන් මම ඉන්නවා මම නිවන් දැකපු ගමන් මම උපදින්නේ නැතුව යනවා. එතකොට මට මොකද වෙන්නේ? කියලා හිතච්ච ගමන් මොකක්ද ඇති වෙන්නේ? නිවන කෙරේ ආසාවක්ද බයක්ද? බයක් ඇති වෙන්නේ. හොඳට බලන්න මට නම් නිවන් දකින්න ඕනේ නැහැ කියලා කියන ඔක්කොම ඒ බය මුල් කරගත්තු අය. ඒ ඔක්කොටම හේතුව මම කියන අවිද්‍යාව. මම කියන අවිද්‍යාව තුළ ඉඳලා බලනකොට එයාට විශාල අසරණකමක්. එයාට අල්ලගන්න දෙයක් නැහැ. උපදින්න නැත්තම් මට මොකද වෙන්නේ? මම නැත්තම් මොකද වෙන්නේ? එතකොට මට මේ ලෝකේ නෑ. ඕන්න ඒ වගේ එකක් හිතට හදාගෙන ඊට පස්සේ බයටපත් වෙනවා. මේ බයටපත් වෙන්නේ ධර්මයේ තුලින් නිවන දැකපු අය නෙවෙයි. ධර්මයේ දන්නේ නැතුව, ධර්මයේ තේරුම් ගන්න නැතුව නිවන කියන්නේ මොකද්ද කියලා දන්නේ නැති අය. ඒ අය මොකද කරන්නේ? නොපෙනෙන ලෝකයකට නිවන කල් දානවා. නොපෙනෙන ලෝකයක කල්ප ගානකට කල් දානවා. කල් දාන්නෙම බය නිසා. මම ඉන්නවා ඒ මම නැතුව යයි. ඒ නිසා අපි ඉස්සෙල්ලම කරන්නේ නිවන නෙමෙයි ඉස්සෙල්ලා කතා කරන්නේ දුක්ඛ නිරෝධ ගැන නෙමෙයි. ඉස්සෙල්ලා කතා කරන්නේ මොකක් ගැනද? දුක ගැන. ඉස්සෙල්ලා අපි මේ මම කියලා පිළිගත්තු අස කන නාසය දිව ශරීරයේ සිත මේ ක්‍රියාකාරීත්වය තුළ තියෙන සත්‍ය ස්වභාවය හොඳට විමසලා තේරුම් ගන්නවා. මේ ක්‍රියාකාරීත්වය තුළ තියෙන සත්‍ය ස්වභාවය මනාවකට විමසලා තේරුම් ගන්නවා. එසේ තේරුම් ගැනීම තුළින්
අපි තේරුම් ගන්නේ පටිච්ච සමුප්පාදය. ඒ කියන්නේ මේ හේතුඵල ක්‍රියාවලියකට මේ ජීවිතේ හසු වෙලා. මේ හේතුඵල සිදුවීමකට ජීවිතේ හසු වෙලා තියෙනවා අපිට හිතෙනවා. හිතෙනවා වචනින් කියවෙනවා අයින් කරනවා. මේක නවත්ත ගන්න බැරි තරම් වදයක් බවට අපිට පත් වෙලා තියෙනවා. මේක වදයක් බව අපි වද වේදනා විඳින බව අපිට තේරෙන්න ඕනේ. දැන් හිතලා බලන්න අපිට ඕනි කියමු ඔන්න අපි අඳට යනවා නිදා ගන්න. නිදා ගන්න ගිය වෙලාවට නිින්ද යන්නේ නැත්තම් ඒක සැපක්ද දුකක්ද? ඒ නිසා මේ ස්වභාවයෙන් පවතින සිත අපි හැමතිස්සෙම තේරුම් ගන්න ඕනේ. බුදුරජාණන් වහන්සේ පෙන්වා දෙන්නේ ඒකයි. මේ දුක පිළිබඳ අපි තේරුම් ගන්න ඕනේ ඉස්සෙල්ලා. තේරුම් ගන්න කොහොමද මේවා සබාවටම මමද කියලා මොකද කරන්නේ අපි රූපේ ඇහෙන් රූපයක් දකින්නේ කොහොමද? කන ශබ්දේ කනෙන් ශබ්දය ඇහෙන්නේ කොහොමද? නාසය ගඳ සුවඳ ඒක දැනෙන්නේ කොහොමද? දිව රස ඒක සිතට සම්බන්ධ වෙන්නේ කොහොමද? කය පහස ඒක සිතින් දැනගන්නේ කොහොමද? සිතට සිතුවිල්ලක් ආවම මොකද වෙන්නේ? මේ ඔක්කොම ක්‍රියාකාරීත්වය විමසන්න ගන්න. දැන් එතකොට අපි විමසන්නේ බාහිර ලෝකෙ ගැනද තමන් ගැනද? තමන් ගැන. තමන් ගැන විමසන්න පුරුදු වෙන එක අමාරුයි. මොකද අපිට හැමතිස්සෙම විමසන්න පුරුදු වෙලා තියෙන්නේ තමන් ගැනද අනුන් ගැනද? අපිට පුරුදු වෙලා තියෙන්නේ අනුන් ගැන විමසන්න. දැන් අපි පුරුදු වෙන්න හදන්නේ තමන් ගැන විමසන්න. මොකද අපිට දුක හැදුවේ අනුන් නෙමෙයි. අපි කියමු කවුරු හරි කෙනෙක් බැන්න කියලා. ඒ බැනිල්ල පිළිගන්නේ කවුද? අපිනේ. අපි ඒක පිළිගත්තේ නැත්තම් බාහිර කෙනෙකුට පුළුවන් ද අපිව කේන්ති ගස්සන්න අපේ හිතේ කේන්ති යන්නේ නැත්තම් බෑ. අපි බය වෙන්නේ නැත්තම් බාහිර කෙනෙකුට පුළුවන් ද අපිව බය කරන්න බෑ. අපි ශෝක වෙන්නේ නැත්තම් බාහිර කෙනෙකුට පුළුවන් ද අපිව අඬවන්න බෑ. අපි කඳුළු හලන්නේ නැත්තම් බාහිර කෙනෙකුට කඳුළු ගන්න බෑ. අපි තැති ගන්න නැත්තම් බාහිර කෙනෙකුට තැති ගන්නවන්න බෑ. අපි මුලා වෙන්නේ නැත්තම් බාහිර කෙනෙකුට මුලා කරන්න බෑ. එහෙනම් මේකේ තියෙන්නේ බාහිර කෙනෙකුකින් ඇති වෙන ප්‍රශ්නයක්ද අභ්‍යන්තරික වශයෙන් ඇති වෙච්ච එකක්ද? අභ්‍යන්තරික වශයෙන් ඇති වෙච්ච එකක්. අර අභ්‍යන්තරික වශයෙන් විමසන්න අපි පුරුදු කරලා නැහැ. පුරුදු කරලා නැති නිසා අපිට හැමතිස්සෙම පේන්නේ මේ හිතෙන් දුක් විඳින එකට අසවලා තමයි මේක කරලා තියෙන්නේ. අසවලාගේ වැරද්ද කියලා අපි හැමතිස්සෙම කරන්නේ බාහිර ලෝකයේතම ප්‍රශ්න දානවා මිසක් අභ්‍යන්තරික වශයෙන් මේ ප්‍රශ්නේ හැදෙන බව දකින්නේ නැහැ. අපි මොකද කරන්න ඕනේ? අභ්‍යන්තරික වශයෙන් මේ ඇතිවෙන ඇතිම ප්‍රශ්න ඇතිවීම දැකලා දුකක් විඳිනවා කියලා ඉස්සෙල්ලා තේරුම් ගන්න ඕනේ. ඒ තේරුම් අරගෙන තමයි බලන්නේ ඇයි මේ දුකක් මෙහෙම විඳින්න හේතුව. එතකොටයි පේන්නේ මේ ඇත්ත తත්ත්වය දන්නේ නැතුවයි මේක වෙන්නේ. දැන් අපිට පින්තූරයක් බලන්න වගේ පත්තරයක් කියවන්න වගේ අපිට මේ ජීවිතය යථාර්ථය අල්ලන්න බෑ. එහෙම ජීවිතය යථාර්ථය අල්ලන්න පුළුවන් නම් අපිට මේ කරදර ඔක්කොම ඉවරයි. අපිට ඒ විදිහට කරන්න බෑ. මේ අල්ලගන්න පුළුවන් විදිහට තමයි අපි ඉස්සෙල්ලා චිත්ත දමනයක් ඇතුව යම් ප්‍රමාණයකට හිත හසුරුවාගෙන කැප වෙලා මේ අපි කරන්නේ ඒකයි. ඒ විදිහට කරමින් මොකද බලන්නේ හැමතිස්සෙම මේ ඇහෙන් කනෙන් නාසයෙන් දිවේ කයේ සිටේ ඇත්ත తත්වේ විමසනවා. එතකොට සිත පවතින්නේ කොහෙද? තමා තුළ. තමාගේ කියලා සලකන මේ කයේ සිටේ. විමස බලන්නේ මොකද්ද? මේ හිතේ හටගන්න දේවල් වල ස්වභාවය.
එතකොට තමයි පේන්නේ මේ හිත කොච්චරම මායාකාරී ස්වરૂපයකින් මේ ජීවිතේ වසඟ කළා මේක රවට්ටලා තියනවද කියලා. ඒ කියන්නේ යන්තම් හරි නොසැලකිලිමත් තුනොත් අත. යන්තම් කියන හිතේ කෙලෙසුන් ගැන හිතේ ක්‍රියාකාරීත්වයෙන් යන්තම් හරි නොසැලකිලිමත් තුනොත් අපේ සතුරෙක් බොහෝම ඇඟැලුම්කම් පාගෙන අපේ ගෙදරට රිංගලා ගේ පාලනය අල්ලනවා වගේ එකක් තමයි වෙන්නේ. අපි අපේ හිතේ ඇතිවෙන අකුසල ධර්ම ගැන අපි සැලකිලිමත් වුණේ නැත්නම් අපි කියමු ඔන්න හතුරෙක්. දැන් හතුරෙකුට ඕනේ ගෙට රිංගන්න. ඉතින් මේ හතුරා එන්නේ ගෙට රිංගන්න එන හතුරෙක් නිකන් එන්නේ. hina වේගෙන දන්න අඳුනන කෙනෙක් වගේ තමයි එන්නේ. දන්න අඳුනන කෙනෙක් වගේ ගෙදරට තෑගි බෝග අරගෙන ආවොත් අපි හතුරෙක්. අපි මොකද කරන්නේ? දැන් අපි නොසැලකිලිමත්. අපි හතුරු ඉන්නවා කියලා දන්නේ නැහැ. අපි හතුරු ඉන්නවා කියලා පිළිගන්නේ නැහැ. මොකද අපි කරන්නේ? තෑගි බෝග අරගෙන එයා ගේන දේවල් අරගෙන එයාව පිළිගන්නවා. ඊට පස්සේ හතුරා මොකද කරන්නේ? අපි ප්‍රමාද වෙන හැම පාරමී හතුර ප්‍රයෝජනෙ ගන්න නැද්ද? ඒකෙන් ප්‍රයෝජනෙ ගන්නවා. අරගෙන මේ හතුරා විසින් සම්පූර්ණයෙන්ම අපේ ජීවිතය විනාශ කරනවා. ඔන්න ඔය ක්‍රමයට තමයි අපේ හිතේ අකුසල ධර්ම ඇති වෙන්නේ. අපේ හිතේ අකුසල ධර්මයක් ඇති වෙනකොට සාමාන්‍ය හිතක ස්වરૂපේ තමයි අපි ඒක ගණන් ගන්න නැහැ. ගණන් ගන්න නැති වුණාම හරියට මේ සතුරෙක් ගෙට ආවා වගේ. ඊට පස්සේ ටික මේ අකුසල ධර්මයේ බලවත් වුණාට පස්සේ මොකද වෙන්නේ? අපි වැඩ කරන්නේ අපිට ඕන හැටියට දර අකුසලයට ඕන හැටියට. අකුසලයට ඕන හැටියට. අකුසලයට ඕන හැටියට ඒක කළා නැති වුණාට පස්සේ ඉතුරු වෙන්නේ සැපද දුකද? අන්තිමට නිකන් හිස් දෙයක් තමයි ඉතුරු වෙන්නේ. වැඩක් නැති දෙයක්. මේ ක්‍රියාකාරීත්වය තමයි අපි මේ දන්න ඉතිහාසය තුළ කරලා තියෙන්නේ. මේ ක්‍රියාකාරීත්වයෙන් නිදහස් වෙන්න නම් අපි හැමතිස්සෙම මේ හිතේ ස්වභාවය හඳුනාගන්න. හිතේ ක්‍රියාකාරීත්වයේ විමස බලන්න ඕනේ. බලන්නේ කොහොමද මෙතන සිද්ධ වෙන්නේ සිදුවීම් මාලාවක්. මෙතන සිද්ධ වෙන්නේ සිදුවීම් මාලාවක්. සිදුවීම් මාලාවක් මෙතන සිද්ධ වෙන්නේ. ඇයින් රූපයක් දකිනකොට ඒ දැකපු රූපය ඔස්සේ චේතනාව ක්‍රියාත්මක වීම මේක ධර්මතාවයක්. කනෙන් ශබ්දයක් අහනකොට ඒ අහපු ශබ්දය ඔස්සේ චේතනාව ක්‍රියාත්මක වෙන්නේ මේක ස්වභාවික දෙයක්. නමුත් මේ ස්වභාවික දේ සකස් වෙලා තියෙන්නේ පෝෂණය වීම පිණිස. ඒ නිසා මේක පෝෂණය වෙන්න දෙන්නේ නැහැ කියලා හිතාමතා අපි වෙනස් කරන්න ඕනේ. ඒ හිතාමතා අපි වෙනස් කරගන්න පුරුදු වෙනකොට මොකද වෙන්නේ? අපිට විමසන ශක්තිය වැඩි වෙනවා. අපි ඉස්සර ගණන් ගන්නේ නැහැ හිතට යමක් ඇති වුණාම. දැන් කරන්නේ ගණන් ගන්නවා. අපි හිතට යමක් ඇති වුණාම ඒක නෝනින් විමසලා බලනවා. ඒක බෙදලා බලනවා. ඒක පෝෂණය වෙන්න දෙන්නේ නැහැ. ඒක ඇත්ත විමසනවා. එහෙම විමසන්න මොකද වෙන්නේ? මේ හිතේ ක්‍රියාකාරීත්වය අපිට වැහෙනවද පැහැදිලි වෙනවද? පැහැදිලි වෙන්න පටන් ගන්නවා. පැහැදිලි වෙන්න මොකද වෙන්නේ? අපිට තේරෙනවා මේ හිතේ සකස් වෙන්නේම දුකක්. මේ හිතේ සකස් වෙන්නේම අනිත්‍ය දෙයක්. මේ හිතේ සකස් වෙන්නේම දුක් දෙයක්. මේ සකස් වෙන්නේ මේ හිතේ මම කියලා සලකන්න බැරි දෙයක්. මගේ කියලා සලකන්න බැරි දෙයක්. මට අයිති කියලා සලකන්න බැරි දෙයක්. මෙන්න මේ කාරණය තේරුම් යාමත් එක්ක හොඳට තේරුම් ගන්න පුළුවන් වෙනවා. මේ සකස් වීම තියෙන තවත් එකක් එක්ක බැඳිලා. මොකද දුක හැමතිස්සෙම සකස් වෙන්නේ හේතුවක් එක්ක බැඳිලා. ඒ කියන්නේ නොතේරුම් කමක් එක්ක හිතේ ඇතිවන කෙලෙසුන් නිසායි මේ දුක සකස් වෙවි පවතින්නේ.
මෙන්න මේ කාරණේ තමයි අපි නුවණින් විමසලා විදර්ශනා වඩන්න ගන්නකොට අපට ඉස්සල්ලාම තීරුම් යන කොටස්. අපි ඉස්සල්ලාම තීරුම් ගන්න දුකයි හේතුවයි. ඊට පස්සේ අපිට මොකද වෙන්නේ? අපිට තේරෙනවා මේ හේතුවත් අනිත්‍ය වූ හේතුවක්. ඒ කියන්නේ මේකේ හට ගන්නවනේ අපි දුක් විඳිනවනේ. අපි මනසින් දුක් විඳිනවා. අපේ හිතේ මේ ඇස කන නාසය දිව ශරීරයට සිතට තියෙන ඇල්ම තේරෙන්න බය වෙන්න ඕනේ. බයක් ඇති වෙන්න ඕනේ තේරෙන්නේ. මේ හිතේ තියෙන අවිද්‍යාව තේරුම් ගන්න මහා වනාන්තරයක තනියම ඉන්න ඕනේ. බලන්න. ඉඳලා තියෙනවද? මම නම් ඉඳලා තියෙනවා. ඉන්න ඕනේ බලන්න මේ හිතේ මායාවක් බලන්න. මේ හිත පුදුම විදියට අසරණ වෙන හිතක්. ක්ෂණයක් යන්නේ අසරණ වෙන. මේ අපි මේ කටින් කතා කරන ඔක්කොම අපක්කන් ඉවරයි. අසරණ වෙන්න පරිසරයක් ආපු වෙලාවට අන්තිම අසරණ වෙනවා. හැමතිස්සෙම අසරණ වෙන්නේ මම මාගේ මටයි කියන තුන අල්ලගෙන. අතහැරලා නෙවෙයි. ඒක අතහැරියා නම් අසරණ භාවය ඉවරයි. ඉතින් මේ අසරණ වීම සම්පූර්ණයෙන්ම ඇති වෙන අවිද්‍යාවක් එක්ක. අවිද්‍යාවක් එක්කම මේ මම කියලා මේ ඇහැ කන නාසය දිව ශරීරය සිට පිළිගැනීමෙන්මයි මේ අසරණ භාවය තියෙන්නේ. ඉතින් මේ අසරණ භාවයත් එක්ක අපේ හිතට ඇති වෙන්නේ පැවැත්ම පිළිබඳ ආසාව. පවත්න්නේ මොකක්ද අපි ඇස? කන, නාසය, දිව, කය, සිත. ඔයිට අමතර දෙයක් අපිට පවත්වන්න ඕන වෙලා තියෙනවද? ඔයිට අමතර දෙයක් අපිට පවත්වන්න ඕන වෙලා නැහැ. අපි මෙච්චර කල් පැවැත්වෙච්ච එක අනාගතේ පවත්වන තාක් පවත්වන්නේ තෝක. යම් දවසක අපි යථාර්ථයක් හැටියට යමක් දකින්නවද දකින්න තියෙන්නේ තෝක. අතහරිනවද අතහරින්න තියෙන්නේ තෝක. නිදහස් වෙනවද නිදහස් වෙන්න තියෙන්නේ තෝක. බැඳෙනවද බැඳෙන්න තියෙන්නේ තෝක. බැඳෙන්න තියෙන්නේ ඇස කන නාසය දිව ශරීරයේ සිටේ. මුලා වෙන්න තියෙන්නේ තෝක. ඇස කන නාසය දිව ශරීරයේ සිට. දුක් විඳින්න තියෙන්නේ තෝකෙමයි. ඇස කන නාසය දිව ශරීරයේ සිටේ. යථාර්ථය අවබෝධ කරගන්න තියෙන්නේ තෝකේ. ඇස කන නාසය දිව ශරීරයේ සිටේ. නිදහස් වෙන්න තියෙන්නේ තෝකේ. ඇස කන නාසය දිව ශරීරයේ සිටේ. ඒ නිසා අපි අපේ තුල නිමසනකට පේනවා අපි දුක් විඳින්නේ මේ අනිත්‍ය වූ දේවල් ඔස්සේ හිතේ ගොඩනගෙන යම් ආකල්ප නිසා. ඒවට තමයි අපි කෙලෙස් කියන්නේ. කෙලෙස් කියලා කියන්නේ කිලුටු කරන දේ හිත. කිලුටු කරනවා කියන එක දැන් සාමාන්‍ය කිලුටු කරනවා කියන අදහසට වඩා වෙනස්. සාමාන්‍ය වස්ත්‍රයක කිලුටු වීම අපිට හොයන්න ලේසියි. සුදු පාට වස්ත්‍රයක් ඒක පාට කිලුටු වෙනවා. හොයන්න ලේසියි. මිදුලක් කිලුටු වුණාම හොයන්න ලේසියි. ගැද්දරක් කිලුටු වුණාම තොරගන්න ලේසියි. හිත කිලුටු වෙන එක බොහොම අමාරුයි හොයාගන්න. මොකද හැම කොහෙන් ගත්තත් මේ හිතේ ස්වરૂපේ තියෙන්නේ කිලුටු වෙන්නමයි. මේ සමාජයට අපි දන්නේ නැහැ හිත කිලුටු වෙලා. ඒ නිසා අපි හැමතිස්සෙම අවධානයෙන් කල්පනාවෙන් මේ සිටේ ක්‍රියාකාරීත්වය අඳුනගෙන බල මොකද කරන්නේ මේක සකස් වෙච්ච දේවල් වල තේරුම් ගන්න ඕනේ. තේරුම් අරගෙන මේ දුකේ ක්‍රියාකාරීත්වය පවත්වන්නේ මේ අපි හිස් දෙයක් කරගෙන යන්නේ. මේ හිස් දෙය දිගටම පවත්වනවද නැත්නම් මේක ඉක්මනට අවසන් කරනවද කියන එක තේරෙන්නේ අපිට අපේ කල්පනා ශක්තිය පළල් වෙච්ච ප්‍රමාණයට. අපිට තේරුණාම මොකද කරන්නේ මේ හේතුව සකස් කරන එක අපි නැති කර ගන්නවා. නැති කරන්නේ කොහොමද? උන්වහන්සේ පෙන්වලා තියෙන්නේ තණ්හාව ප්‍රහාණය කරන්න තියෙන්නේ. තණ්හාවේ ස්වභාවය භවය හදන එක. භවය හදනවා කියලා කියන්නේ විපාක පිණිස කර්ම හදනවා. ඒක නවත්තන්න ඕනේ.
ඒ සඳහා කරන්න තියෙන්නේ මේ මුලා වෙන ගතිය නැති කරන්න ඕනේ. මුලාව අවිද්‍යාවනේ. අවිද්‍යාව නැති කරන්න විද්‍යාව පහළ කරගන්න ඕනේ. විද්‍යාව පහළ කරගත්තාම විමුක්තිය තණ්හාවෙන් නිදහස් වෙනවා. ඒ සඳහා ඔන්නේ සැලැස්ම අල්ල ගන්න ඕනේ ඉස්සෙල්ලා. දුකක් තියෙනවා, මේක හේතුවක් තියෙනවා. මේක නැති කර යුතුයි මේ හේතුව. මේ හේතු නැති කරන්න වෙන ක්‍රමයක් නැහැ. මේක අවබෝධ කරලා මේකෙන් නිදහස් වෙන්න තියෙන්නේ. අවබෝධ කරගන්න තියෙන්නේ මේ ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා මේ ක්‍රමයේ අල්ල ගන්න ඕනේ ඉස්සෙල්ලා. චතුරාර්ය සත්‍ය කියන සැලැස්ම තමන්ගේ ජීවිතය තුළින් අල්ල ගන්න ඕනේ. ඒක තමන්ගේ අතේ තියෙන්නේ. ඒක බාහිර කෙනෙකුට දෙන්න බෑ. අන්න ඒකයි ප්‍රශ්නේ. ඒක තමන්ගේ අතේ තනිකරම තියෙන්නේ. තමන් තමයි තමන්ව තේරුම් අරගෙන තමන් මේ ප්‍රශ්නයෙන් දුක් විඳිනවා කියලා තේරුම් අරගෙන මේක නැති කරන්න පුළුවන්. මේ නැති කරන්න මේ ක්‍රමයට අල්ලගන්න තියෙන මොකද වචනයෙන් සංවර වෙන්න වෙනවා, කයෙන් සංවර වෙන්න වෙනවා, ජීවිතේ සංවර කරගන්න ඕනේ. ඊළඟට සතර සතිපට්ඨානයේ හිත පවත්වන්න ඕනේ. සමාධියක් ඇති කරගන්න ඕනේ, ප්‍රඥාව ඇති කරගන්න ඕනේ. මේ ආකාරයට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ තමන්ගේ ජීවිතය තුළ තමන් හදාගන්න ඕනේ චතුරාර්ය සත්‍ය දර්ශනය තුළ. එහෙම හදාගන්න සැලැස්ම හදාගන්න එක්කෙනාට මේ තේරුම් යනවා මේ තණ්හාව සංස්කාරය. දුක සංස්කාර වලින් හටගත් ඒවා. හේතුවක් දුකක් හේතුවක්. ඒ හේතු නැති කරාම ඒ නැති කරගන්න ක්‍රමය. මේ සැලැස්ම තුල මම මාගේ මටයි කියලා කතාවක් නැහැ. තියෙන්නේ දුක. හැදෙන්නේ හේතුව. නැති කරන්න තියෙන්නේ හේතුව. ඒ සඳහා කරන්න තියෙන මාර්ගය. ওই ටිකට එනකොට මම මාගේ මටයි කියන අදහස මේ දුක තුල පවත්වන්න බැරි බව අවබෝධ වීමෙන් තමයි එයා ධර්ම මාර්ගය තුල ස්ථාවර වෙන්නේ. එයාට තමයි සෝතාපන්න වෙනවා කියලා කියන්නේ. එතන ඉඳලා යාට කරන්න තියෙන්නේ මේ ධර්ම මාර්ගයේ තුලම ප්‍රමාදයටපත් වෙන්නේ නැතුව යලි විමසමින් මේ ධර්ම මාර්ගයේ තුල තමන් අතහැරීමේ හැකියාව තේරුම් ගැනීමේ හැකියාව වර්ධනය කර ගැනීම තුළින් ඇති කර ගන්න ඕන. ඒක සියලු දෙනාටම කරගන්න පුළුවන් එකක්. ඒ සඳහා තමයි අපි මේ සියලු දේන් මහන්සි වෙන්නේ. දැන් බලන්න මේකේ තියෙනවා. දැන් මට සමහර පින්වතියන් හම්බ වෙලා කියනවා අනේ ස්වාමීන් වහන්සේ මම නම් කැමති නෑ ආයෙ උපදින්න. මමත් කැමති නෑ. නමුත් උපදින්න සිද්ධ වුණොත් අපි දැනගන්න ඕනේ නම් නූපදින විදිහට වැඩ පිළිවෙල හරි ගස්ස ගන්න. කවුරුත් ඇහුවොත් එහෙම සමහරු නම් කැමති. කැමති නැති අය ඉන්නවා. තේරෙන අය කැමති නැහැ. තේරෙන්නේ නැති අය හරිය කැමති. ආය මේකේ උපදින්න කැමති අය ඉන්නවා. මේ අවිද්‍යාව බලන්න මට පුදුම හිතෙනවා මේ මිනිස්සුන්ගේ හිතවල අවිද්‍යාව. ඒක අම්මා කෙනෙක් මට හම්බ වුණා ලාදුරු හැදිච්ච අම්මා කෙනෙක්. ඒ අම්මා මගේ ළඟට ඇවිල්ලා කියනවා අනේ ස්වාමීන් අඬා මාත් එක්ක කියනවා අනේ ස්වාමීන් වහන්සේ මගේ පැතුමක් තියෙනවා. මම හිතුවා හරි කලකිරිල්ල තමයි කියලා. මම මොකද්ද පැතුම? මට ඊළඟ ආත්මෙත් මේ දෙමාපියෝ මේ සහෝදරයෙක් එක පවුලේ උපදින්න. මට ඔය අවිද්‍යාව නැසන්න පුළුවන් ද ලීසි? ලීසින් නැසන්න බෑ ඔය අවිද්‍යාව. ඒක තමයි මේ බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තියෙන බුද්ධිමත් මිනිසයාට. බුද්ධිමත් නම් මිනිස්සෙක් අන්න පින්වන්තයා. ඒක තමයි යාගේ පින. බුද්ධිමත් නැත්තම් වැඩක් නෑ. කොච්චර සල්ලි තිබ්බත් කොච්චර උගත් වුණත් වැඩක් නෑ. බුද්ධිමත් නම් එයා තමයි පින්වන්තයා. එයාට පුළුවන් කල්පනා පරාල කරගෙන ජීවිතය ජය ගන්න. කවුරු සාදු කියලා.